ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මොන අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි සීනි බනිස්. ඉතින් ටී බනිස් කියලා අපි කියනවා. නමුත් මේක සීනි බනිස්. මම උඩට සීනි දාලා තමයි මේක කරන්නේ. නමුත් ඒක ගොඩක් අය ආසයි. මොකද ඒක ටිකක් අමාරුයි කියන්නේ. ටිකක් වෙලා අපි ඒක ගැන ලොකු සැලකිලිමක් දෙන්න ඕන. ඒක හදද්දි ඒ ඔක්කොම මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අපි බලමු ඒකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් අපේ මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන පිටි. ඉතින් පිටි මෙතන තියෙනවා ග්‍රෑම් 500ක්. ඊළඟට ඊස්ට් ගත්තා 1.5 ටේබල් ස්පූන් තියෙනවා. ඒක ඩ්‍රයි ඊස්ට් එක. ඊළඟට මෙතන තියෙනවා බොන පිටි මිල්ක් පවුඩර් එක. ඒකෙන් තියෙනවා 1 ටේබල් ස්පූන් එකක්. ඊළඟට සීනි තියෙනවා ග්‍රෑම් 150ක්. නමුත් ඔයගලන්ට සීනි අවශ්‍ය ගොඩක් අවශ්‍ය නැහැ. අඩු කරන්න පුළුවන් ග්‍රෑම් 100ට. ඒක කිසි ගැටලුවක් නැහැ. ඊළඟට මෙතන තියෙනවා ලුණු 1 ටේබල් ස්පූන් එකක්. මාජරින් තියෙනවා ග්‍රෑම් 100ක් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා බිත්තර. මේ බිත්තර ගැන මම පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරනවා. කෙලින්ම මේක මෙන්න මේ බනිස් එක හදද්දී එකපාරට සීතලට දාන්න එපා. මේ ගොඩක් වෙලාට ඔයගොල්ලෝ දන්නවා සමහර පිට රටවල අය ගොඩක් බිත්තර තියන් ඉන්න ෆ්‍රිජ් එක ඇතුලේ. ඒකට සීතල පිටින් දාන්න එපා. ඒක නිසා මේක එහෙම වුණොත් මේක අපිට අවශ්‍ය වෙනවා මේක රස්නේ වතුර ටිකකට දාලා තියලා බිත්තරේ කඩන්න කලින් ඊට පස්ව තමයි බිත්තරේ ගන්න ඕනේ. මොකද ඒක රූම් ටෙම්පරේචර් අපි ගේන්න ඕන. ඒක නිසා ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. නැත්නම් පස්සේ මට මෙසේජ් එක හරියට ආවේ නැහැ කියලා. ඒක ගැන පොඩ්ඩක් කල්පනා වෙන්න. ඊළඟට මෙතන තියෙනවා කිරිපිටි හෝ ෆ්‍රෙෂ් මිල්ක් එක ගන්න පුළුවන් හරියට 1 කප්. හරි කප් එකක්. ඒක මතක ඇතුව තියෙන්න ඕනේ රස්නෙට. ඉතින් ඒ රස්නෙට තියෙද්දි තමයි අපිට මේක එකතු කරගන්න වෙන්නේ. නැත්නම් අපිට ඊස්ට් එක ඇක්ටිවේට් වෙන්නේ නැති නිසා. අපි දැන් මේ ඔක්කොම එකට දාලා අපි හදමු. ඉතින් අපි මුලින්ම මම එකතු කරන මේකට මේ රස්නේ කිරි එක ඊළඟට මම ඊස්ට් එක එකතු කරනවා. ඉතින් මේව ඇක්ටිවේට් වෙන්න ඕන නිසා මම එහෙම කරන්නේ. ඊළඟට මම එකතු කරනවා සීනි. ඉතින් ඒ එකතු කරලා ඊළඟට අපිට පුළුවන් එකතු කරන්න මේ පිටි ටිකත් අපි ඒක මේ විදිහට කවලම් කරගන්නවා. මේක තියන්න ඉන්න ඕනේ නෑ මේක ඇක්ටිවේට් වෙන්න. මේක රස්නේ ගතිය තියෙන නිසා. ඊළඟට මට එකතු කරන්න පුළුවන් මේ පිටි ටික. මේ විදිහට පිටි එකතු කරනවා. මම මේක ලේසි විදිහට ඔයගලන්ට කියලා දෙන්නේ. ඊළඟට මම මේක හදන්නෙත් අතින්. නමුත් මගේ ළඟ මැෂින් තියෙනවා. නමුත් මම මේ මැෂින් වලින් කරන්නේ නැහැ. මොකද හැමෝටම මේ මැෂින් නැති නිසා. ඒ නිසා මම අතින් ඔයගොල්ලෝ හදන විදිහට මේ අතින්ම තමයි මම මේක කවලම් කරන්නේ. මොකද ඔයගොල්ලන්ට එතකොට යම්කිසි අයිඩියා එකක් එනවා කොහොමද මේක හදාගන්නේ කියලා. එහෙම තියෙනවා ඔයගලන්ට මැෂින් එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඩෝ මික්ස් එකක් තියෙනවා නම් ඒක කරන්න පුළුවන්. මම මේක අතින්ම තමයි ඔයගලන්ට උගන්වන්නේ. මොකද ඔයගලගේ මේ ගැන හොඳ අවබෝධයක් එතකොට ඇති වෙන නිසා. ඉතින් මේ දෙක එකතු කරගන්නවා. හොඳට කලවම් කරගන්න මේ විදිහට. ඊට පස්සේ මම එකතු කරනවා මේ බිත්තර එක. ඊළඟට මාජරින්. මේ එකතු කරලා ඊට පස්සේ තමයි ඔයගලන්ට අමාරු වැඩ තියෙන්නේ. මේක හොඳට විනාඩි 15ක් තිස්සේ ලෑල්ලක් උඩ තියලා බෙන්ච් টොප් එකක් උඩ තියලා මේක හොඳට අනන්න තමයි තියෙන්නේ. ඒ අනන්දී ඔයගොල්ලෝ පිටි යාන්තම් පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. අතේ එහෙම ඇලෙන්න ගනීවි. මම ඔක්කොම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. එහෙම වෙද්දී ඔයාලට අවශ්‍ය වෙන තෙල් පොඩ්ඩකුත්. මොකද තෙලුත් ගොඩක් වෙලාවට මේ ප්‍රයෝගී වෙන අන්තිමේදී මේක අපිට හොඳට මේ බෝල කරගන්න. ඉතින් මම මේ විදිහට මෙහෙම අනලා ඊට පස්සේ මම දැන් දාගන්නවා ටේබල් එක උඩට. ඉතින් මේ විදිහට ලෑල්ලට දාගත්තා. දාලා අමතක කරන්න එපා මගේ ලුණු ටික දැන් දානවා මම. ඒ දාලා අතේ ඉස්සෙල්ලා පිටි පොඩ්ඩක් කවරගෙන යන්න. ඊට පස්සේ මේක හොඳට දැන් අනන්න තමයි තියෙන්නේ. ඉතින් මේක හරියට විනාඩි 15ක් හොඳට අනන්න වෙනවා. ඉතින් ගොඩාක් මේක පිටි දාගන්න කරන්න එපා. මේක මතක තියාගන්න මේකේ තියෙන සීක්‍රට් එක තමයි මේක හොඳට මේ ඉලාස්ටික් එකක් වගේ තියෙන්න ඕන. ඉතින් ඒ පදම එනකන් තමයි මේක අපි අනා ගන්න ඕනේ. දැන් පේනද දැන් මේ ඇලෙන්න ගන්නවා දැන් හොඳට. නමුත් කමන්නේ මේක මේ විදිහට කරන්න. ගොඩාක්
ඇලෙන ගත්තොත් ඔයාලට පුළුවන් සයිඩ් එක මම පිටි පොඩ්ඩක් තියාගෙන එහෙම එකතු කරගන්න. ඒ අමතර මේක හොඳට මේ විදියට මේ වගේ විදියට තමයි අනන්න වෙන්නේ. ඉතින් මේක හරිම ලේසි. ඉතින් ඩෝ මික්සර් එක තියාගෙන මැෂින් එකේ අනන්න පුළුවන්. නමුත් ඒක නෙවෙයි මම හිතන්නේ ඔයගලන්ට වැදගත් වෙන්නේ මේ වගේ හැමෝටම නැති නිසා ඒවා මම මේ අති මේ විදිහට අන්නවා. ඉතින් මම මේකයි පුන පුන ඔයගලට මතක් කරේ. මේ ඉතින් මම කාලෙකින් කරන වැඩක් මේක. මොකද මැෂින් එකක් තියෙද්දි අතින් කරන්නේ අර ඔයගලන්ගේ පහසුව වෙනුවෙන්. දැන් මම විනාඩි 10ක් මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තව තියෙනවා මට විනාඩි 5ක් විතර තව අනන්න මේක. නමුත් ඒක වෙලාවක් නෙවෙයි. පදම දැක්කම තමයි අපි තීරණය කරන්න ඕනේ. ඔයගොල්ලෝ තේරෙන්නේ නැති දැන් මේ තියෙන මේ තාම හොන්තෙත් ගතියක් තියෙනවා. ඊළඟට තාම මට ඕන ඉලාස්ටික් ගතිය මේක තාම ආවේ නැහැ. ඒක නිසා මම තව හොඳට මේක යන්නෙන්න ඕනේ තව. ඉතින් අත් දෙක රිදෙනවා තමයි මේ වැඩේ. මට පේන්නේ නැති කොච්චර ගතිය තියෙනවා. මේ නමුත් මේක පස්සේ හරියනවා. මේක යනුනම් පස්සේ. ඉතින් මෙන්න මේ වගේ අපි පාම් මේ බේකරි වැඩ කරද්දි මේ වගේ අපි තියන් ඉන්න මේ වගේ ස්ක්‍රේප් එකක්. ඉතින් ඒක තමයි අපි පාවිච්චි කරන්නේ මේක අපේ අතේ තියෙන ඒවා අයින් කරගන්න. ඒ අතරේ ඊට පස්සේ ඒකෙන් අපිට පුළුවන් අනන්න ඒකෙම මේ අන්තිමට දැන් මේක ගොඩක් දුරට විනාඩි 15ක ප්‍රමාණයක් ඇනලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ තේරෙන්නේ දැන් මේක මම මූලියක් වගේ ගන්නවා. ඊට පස්සේ තෙල් පොඩ්ඩක් තැවරු ගම මේකේ සම්පූර්ණ වෙනස් වෙලා. මතක තියාගන්න ඔයගොල්ලෝ මේක හොඳට අනන්න ඕන. නැත්තම් මගදී නැවතුවොත් මේක බඩිස් එක හරියට සොෆ්ට් එකට එන්නේ නැහැ. ඉතින් මගේ දැන් ඇනලා ඉවරයි. දැන් මම මේ තෙල් පොඩ්ඩක් යාන්තම් ගා ගන්නවා. මේ මම පිටි ගොඩක් දැම්මේ නෑ ඇත්තටම දාන්න එපා මේක. මොකද මේ විදියට මේ මොයිස්චර් ගතිය තියෙන්න ඕන. දැන් ඔයාලට තේරෙන්නේ නැති මේ ඩෝ එක දැන් මට මේ අතර ගන්න පුළුවන් ගන්න තියෙනවා. දැන් මම නිකන් පෙන්නන්න. දැන් ඊට පස්සේ මේක මේ විදියට ගන්න ඕනේ. ඊට පස්සේ අතේ පොල් තෙල් ගෑවොත් ඊට පස්සේ මේ විදියට බෝලයක් වගේ හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ ආයිමත් තියලා පෙන්නන්න. මෙන්න මේ ඉලාස්ටික් ගත් මෙන්න මේ වගේ හොඳට ඇදිලා තියෙන්න ඕනේ. මේක මේ විදියට. දැන් මම මේක පැය දෙකක් හොඳට පිපෙන්න මම දාලා තියෙනවා මේ අයිමත් අර බෝල් එකේ තියලා හොඳට වෝම් එකේ ඒ වගේ මේ ප්‍රමාණයට වඩා තව ගුණයක් ලොකු වෙන්න මේ හොඳට පිපෙන්න තියලා තියෙනවා. ඉතින් අතේ ගෑවෙනවා නම් පොඩ්ඩක් තෙල් චුට්ටක් ගාගෙන එතකොට ඒක නැති වෙලා යනවා. ඉතින් ඔන්න මම මේ විදිහට බෝල් එකට දැම්මා. දැන් ඔයගොල්ලෝ පේන ඇති හොඳට මේ සොෆ්ට් එක තියෙනවා. මම තෙල් පොඩ්ඩක් ගාගත්ත අතේ ඇල්ල නිසා ඒ ඇල්ල දැන් මේ දාලා තියෙන මේක හොඳට පෑ දෙකක්. ඒක තමන් ඉතින් ඉන්න රට අනුව තමයි මේක වෙනස් වෙන්නේ. සමහරවිට ඊට වැඩි වෙන්නත් පුළුවන්. මේක හොඳට පිපෙනකන් තියෙනවා. මමත් මේක හොඳට වහලා දැන් පෑ දෙකක් විතර පිපෙන්න තියෙනවා. ඊට පස්සේ මේක පිපුරන් පස්සේ මම ඊළඟට කියලා දෙන්නම් ඊටු ටික කොහොමද කරන්න කියලා. ඉතින් මේ දැන් පිපිලා තියෙන්නේ. මේක ඉතින් අර පාම් වගේ ලොකුට පිපෙන්නෙත් නෑ. මොකද ඒක තෙතමනේ ගතිය තියෙන නිසා. ඊට පස්සේ දැන් මේක බලා ගන්න ඕනේ. මේක අර මම කියපු විදිහට මේක මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පේන්නන්න. මෙන්න මේ වගේ ඉලාස්ටික් ගතියට විනිවිද පේන විදිහට මේක තියෙන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ පේන ඇති. ඉතින් ඒක නිසා මේ විදිහට මෙහෙම තියෙන්න ඕනේ. ඉතින් මේක තමයි හරි විදිහට මෙතන ඉලාස්ටික් එක වගේ හොඳට ඇදෙන්න තියෙනවා. එතකොට දැන් මෙන්න මේ විදිහට ආවන් පස්සේ දැන් මම මේක ග්‍රෑම් 100 බෝල කරගන්නවා. ඒ කරලා ඊට පස්සේ මේකත් හොඳට පිපෙන තව පැය දෙකක්වත් අඩුම වශයෙන් තියෙන්න ඕන. ඒ වගේ හොඳට පිපෙන්න. ඉතින් මම දැන් මේක ග්‍රෑම් 100 බෝල වලට කඩා ගන්නවා. කියන බලන්න ග්‍රෑම් 100යි මේ විදිහට මෙහෙම කරලා දැන් ඊට පස්සේ අතේ ඇලෙන්නේ නැහැ. පිපුණන් පස්සේ මේක බෝල කරගන්න මේ වගේ ලස්සනට බෝල කරගන්න. ඉතින් මේක මෙන්න මේ වගේ දෙගුණයක් මේක හොඳ ලොකු වෙන්න ඕනේ. එතකොට නම් තමයි අපිට අවන් එකේ දාන්න පුළුවන්. ඉතින් මම මේ පෑ දෙකක් කියලා කිව්වට ඔබ ඉන්න රට සීතල නම් අධික උෂ්ණත්වය නම් එච්චර වෙලා යන්නේ නැහැ. පෑයෙන් වගේ වේවි. හැබැයි ඔයගොල්ලෝ සීතල රටක නම් සෑහෙන වෙලා ප්‍රමාණයක් ගනීවි. ඒකනත් මට මතක් කරන්න ඕනේ. ඉතින් මම මේ වගේ බෝලක් දැන් කරගත්තා. දැන් මම මේක ප්ලාස්ටික්
රැප් එකකින් වහන්න පුළුවන්. වහලා මම තියෙන මොකද ඒක room temperature එක හොඳට රඳා පවත්වා ගන්න ඕන. ඒ වගේම එහෙම නැත්නම් අපිට towel එකක් උඩින් දාන්න පුළුවන්. ඒ දාලා මතක තියාගන්න රස්නේ තියෙන උණුසුම් තියෙන තැනක පැය දෙකක් විතර මේක හොඳට පිපෙන්න තියන්න ඕනේ. ඒ පිපුණාම තමයි මේකේ soft ගතිය හරියටම හරියන්නේ. ඉතින් එතකන් මොකුත් මේ oven එකට දාන්න හදන්න එපා. ඒක හොඳට මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට oven එකට දාන්න කලින්. ඉතින් මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් මේ තියෙන්නේ දැන් පිපිලා හොඳට තියෙනවා. දැන් මම කරන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම මේකට මුකුත් ගාන්නේ නැහැ උඩින්. ඒක නිසා මම පොඩ්ඩක් සීනි ටිකක් දාගන්න. සීනි ටිකක් දාගත්තේ මේ වගේ මැදට දැම්මම ඇති ප්‍රමාණය. පස්සේ ඒක අපි මේ හැමතැනම දාන්න අවශ්‍ය නැහැ. ඔයාලට ඕන නම් බටර් ටිකක් උඩින් ඕන ගාන්න පුළුවන්. නමුත් මම ගාන්නේ නැහැ. නිසා මේ විදිහට තමයි දාගන්න තියෙන්නේ. ඉතින් මම ඔක්කොටම දැන් සීන් දාගෙන තියෙන්නේ. දැන් මම oven එක preheat කරගන්න ඕනේ. උෂ්ණත්වය අංශ 160 විනාඩි 20ක් 25ක් අතරේ තමයි මේක මට බේක් කරගන්න තියෙන්නේ. ඉතින් අපි දැන් එන oven එකට මම දාන්නම් මේක. මම මේ විදිහට oven එකට දාගන්න. මේ තියෙන ලස්සනටම හැදිලා ඔයාලට පේන්නේ ඇති නියම සීනි බනිස් ලංකාව විදියටම තියෙනවා. මේක දැන් මම එළියට ගන්න. ඉතින් මම මේ හදාගත්ත මේ සීනි බනිස් එක ඔයාලට පේන්නේ ඇති මම මේක කූලින් ට්‍රැක් එක තියලා පොඩ්ඩක් නිවලා තමයි මම යතෙන් ගත්තේ. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ ඇලුවම පත කොච්චර සොෆ්ට්ද කියලා. ඊළඟට බලන්න මෙන්න මේ පිටපැති. මේක තමයි වැදගත්ම වෙන්නේ. මේක සුදු පාට වෙන්න බෑ. මේක හරියට කුක් වෙන්න ඕන. ඉතින් ඔයාලට පේන්නේ නැති එක ඊළඟට මේක මේ අල්ලනකොට මේ එබෙනවා. ඉතින් එච්චරම සොෆ්ට් එකට තියෙන්නේ. මම ඔයාලට කඩලත් පෙන්නන්න. ඉතින් මෙන්න මේ පතුරු ගැලවෙන්න ඕනේ හරි විදියට නන්නේ. නිකම්ම මේ ගැලවෙනවා. මේ විදියට ගැලවෙන්න ඕන. ඒක තව ටිකක් කළා තුන තව තුන මේ මම දේව ගලවලා පෙන්නන්න. මේ විදියට ගැලවිලා එන්න ඕන. ඉතින් මේක එච්චරටම සොෆ්ට් මේක. ඒකයි මම පෙන්නන්නේ අල්ලනකොට විබිල යනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ සීනි බනිස් එක හදාගන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ මේක මතක තියාගන්න මේක කාලය හොඳට අවශ්‍ය වෙනවා. ඊළඟට තමයි හරි ටෙම්පරේචර් එක තියෙන්න ඕන. ඉතින් ඒක සමහරලාට ගල් වෙනවා. ඉතින් මේක හරියට මේ විදිහට තිබුණොත් දවස් 3ක් එළියේ තියන්න පුළුවන් මේ සොෆ්ට් එක. ඉතින් ඒක හොඳට අනාගන්න එක අනුව දැන් මම ඉතින් ක්‍රමයේ කියලා දුන්නා. ඔයගොල්ලන්ට හොඳට අනාගෙන ඒක ඉවසීමෙන් කරන්න ඕන වැඩක්. සමහරලාට අනාගන්නකොට හිතෙනවා ඊට වඩා හොඳයි මේ කඩෙන් ගිහලා ගන්න ඕන හොඳයි කියලා. ඉතින් ටිකක් වෙලා යනවා මේ වැඩේට. ඉතින් මේ ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න ඉතින් කොහොමද ඒක හැදුවේ කියලා දැන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් කොහොමද මේ සීනි බනිස් එක හදාගන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔයගොල්ලන්ට කාලය තියෙන වෙලාවට මේක හදලා බලන්න. ඉතින් මේ එක හොඳ මතක තියාගන්න ඕනේ මේකට හොඳ රසණය ඕන, හරියට පිපෙන්න ඕන, ඒ ඔක්කොම තියෙන්න ඕන. ඉතින් ওই ටික මේ මම අද පෙන්නපු ටික තමයි මට කතාවත් ඉදිරියට කියන්න තියෙන්නේ. ඉතින් හොඳට කාලය අරගෙන ඉක් කරන්න. ඊළඟට මම මේ අතිනුයි කරලා පෙන්නුවේ. හැබැයි තව හොඳට අපේ මැෂින් තියෙන මැෂින් එකේ දාලා කරා නම් තවත් හොඳට එන්න ගන්න පුළුවන්. ඉතින් මේ අතින් කරනකොට ඉතින් සෑහෙන වෙලාවක් ගත කරනවා. ඉතින් කමක් නැහැ දැන් ඔයගොල්ලෝ ඒක දන්නවා. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ ගන්න. ඒ අතරේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ Travel Space Facebook page එකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි ගොඩාක් අය අපේ Travel Chef channel එකට ගොඩාක් subscribe කරලා තිබුණා. ඉතින් ගොඩාක් ස්තුතියි. ඒ වගේම බලනවා. ඉතින් මේ ඒ වගේම travel ඒ කියන්නේ subscribe නොකරපු අයටත් ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ටත් ගොඩාක් ස්තුතියි අඩු ගානේ බැලුවා. ඔයගොල්ලෝ කාලේ ඔයගොල්ලෝගේ data කපාගෙන අපේ channel එක බලනවා. ඉතින් ඒකටත් ගොඩාක් ස්තුතියි. ඉතින් නැවතත් මෙවැනිම වීඩියෝ වලින් ඉදිරියට හම්බෙන තුරු ඔබට සුබ දවසක්. ඊයින් එන්න ආයිබෝවන්.